දවසක් යාළුවනේ ඕගොල්ලෝ අදත් එකතු වෙන්නේ හිමන්සා ටෙක් YouTube channel එකත් එක්කයි. ඕගොල්ලෝ මගේ YouTube channel එකට අලුත් එක්ක දෙන්න subscribe කරන්න, like කරන්න, share කරන්න, comment කරන්න. අදත් මම ඕගොල්ලන්ට කියලා දෙන්නේ phone එකේ අලුතෙන් එන app දෙකක් ගැන. මේ app ඕගොල්ලන්ට ගොඩක් වැදගත් වෙනවා. අද මම කියලා දෙන පළවෙනි app එක තමයි photomath කියන app එක. මේ app එකෙන් කරන්නේ ඕගොල්ලෝගේ phone එකේ ගණන් ප්‍රශ්න තියෙනවා නම් ඕගොල්ලන්ට ගණන් වලට උත්තර හොයනවා නම් ඕගොල්ලෝ මේ app එකෙන් පුළුවන් ඕගොල්ලන්ට ගණන් වලට උත්තර එහෙම හොයාගන්න. ඕගොල්ලන්ට මෙතන පේනවා photomath app එක. අපි මේකට ඉස්සෙල්ලාම යමු. මේක මෙහෙම තමයි open වෙන්නේ. ඊට පස්සේ ඔයගොල්ලන්ට මේ app එක මෙහෙම open වෙනවා. මේ app එක ඔයගොල්ලන්ට පේනවා මෙතන වටේට රතු පාට කොටු හතරක් ගහලා තියෙන මේ කොටු හතරට ඔයගොල්ලෝ ෆෝන් එකේ ඔයගොල්ලන්ට තියෙන ගාන මෙතනට පෙන්නනවා. දැන් මම උදාහරණයක් වශයෙන් මම මෙතන ගානක් ගත්තා. ඔයගොල්ලන්ට පේන ඇති මේ ගාන. මේ ගාන අරගෙන ඔයගොල්ලෝ මෙහෙම මේක ඒ ගානේ අවශ්‍ය විදියට මේක තියාගන්න මෙහෙම. ඒක මෙතන රතු පාට බටන් එකක් පේනවා. මේ රතු පාට බටන් එක මෙහෙම ක්ලික් කරන්න ඒ ගාන කෙලි. ඉස්සෙල්ලා ගාර කියලා ඕගොල්ලෝ මෙන්න මේව පෙන්නනවා. ඊට පස්සේ ඕගොල්ලන්ට මේ ගානේ උත්තරේ මෙතනින් පෙන්නනවා. ඕගොල්ලෝ මෙතනින් කළු පාට පේනවා. මෙතන තියෙනවා මේ මම දැන් පෙන්නපු ගානේ උත්තරේ. මේ වගේ ඕගොල්ලන්ට ඕන ගානක් මෙතනින් හදා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙතනින් පේනවා ඒ ගාන හැදිච්ච විදිය පෙන්නනවා. මෙතනින් මෙහෙම ගිහිල්ලා මේ app එක ඔයගොල්ලෝ ගොඩක් වැදගත් වෙන app එකක්. ඔයගොල්ලෝ දැන් ගානක් එහෙම හදා ගන්නොත් මේක ඩික්මට ඔයගොල්ලෝ හදා ගන්න පුළුවන්. මේකේ අලුත් ක්‍රම එහෙම කියලා දෙන්න ඔයගොල්ලෝ ගානක් හදා ගන්න පුළුවන්. ඊළඟ මම ඔයගොල්ලෝ දෙවෙනි කියලා දෙන app එක තමයි වීඩියෝ එඩිට් කරන්න පුළුවන්. හොඳ app එක ගැන ඕගොල්ලෝ ගොඩක් හොයලා ඇති වීඩියෝ එඩිට් කරන්න app Play Store එක වගේ ඔයගොල්ලෝ හොයලා ඇති ගොඩක්. හැබැයි මේ මං කියලා දෙන app එක ගන්න ඔයගොල්ලන්ට තියෙන Google එකේ මේක සමහර ෆෝන් වල version එකට හරියන්නේ නැති ඉඳ මේක Google එකෙන් download කරන එක ඔයගොල්ලන්ට හොඳයි. ඔයගොල්ලන්ට මෙතනින් පේනවා kinemaster diamond කියලා app එකක්. මේක ඔයගොල්ලෝ Google එකෙන් download කරද්දී kinemaster කියලා තියෙනවා. kinemaster diamond, kinemaster gold කොහොම ගොඩක් app තියෙනවා. ඔයගොල්ලෝ එකෙන් කැමති එකක් download කරගන්න ඔයගොල්ලෝ version එක දිලා. දැන් මම මේ app එකට මෙහෙම යනවා. ඔයගොල්ලෝ මෙන්න මෙහෙම තමයි මේක ඕපන් වෙන්නේ. ඕපන් වෙලා ඔයගොල්ලන්ට මේ වගේ එකක් එනවා. මේක ඔයගොල්ලෝ run analysis now කියන එක ක්ලික් කරලා ඔයගොල්ලෝගේ ෆෝන් එකේ QSD එක හදා ගන්න ඕනේ මේකෙන්. නැත්නම් ඔයගොල්ලෝ මේ remember letter කියන එකකින් මේක 9 වෙන්න පුළුවන්. මම මේකේ 9 වෙනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙහෙම no කියලානවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙතන පේනවා එකතු කිරීමේ රවුම මම මෙතන පේනවා. ලොකෝට ඒක උඩ එකපාරක් ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයගොල්ලෝගේ වීඩියෝ එකට ඕනේ size එකකින් හොයා ගන්න ඕනේ. මෙන්න මේ වගේ මම මෙතන 16 9 හොයා ගන්නවා. ඊට පස්සේ ඔයගොල්ලෝ එකේ ඕන එක මෙහෙම අරගෙන අපිට මෙතන මීඩියාස් පෙන්නනවා. මේ මීඩියා වලින් ඔයගොල්ලෝ කැමති එකක් අරගෙන මෙතන බෑග්ග්‍රවුන්ඩ් කියලා තියෙනවා. මේකෙන් ඔයගොල්ලෝ කැමති මීඩියා එකක් අරගෙන මම උදාහරණයකට ගන්නවා මේ වගේ මේ app එකට මේ බෑග්ග්‍රවුන්ඩ් ඉමේජ් එක. මේ මම හරි ඔයගොල්ලෝ මේ කොන විදිහට ක්ලිප් එක දිගාරගෙන ACD එක මේක එඩිට් කරගන්න පුළුවන්. ඔයගොල්ලන්ට ඕඩියෝ එකක් දාන්න පුළුවන් මෙතනින්. මේ ක්ලිප් එකට ග්‍රැෆික්ස් තියෙනවා මෙතන. මේ ග්‍රැෆික්ස් දාගන්න පුළුවන්. ටෙක්ස්ට් තියෙනවා මේකේ. ඒ වගේම මේකේ ඕවර්ලෑන්ඩ් තියෙනවා හાર્ඩ් එකකින්. මේ වගේ ගොඩක් ඉෆෙක්ට් එක මේ වීඩියෝ එඩිටර් app එක පුළුවන්. මේක YouTube channel එකක් කරන කෙනෙක්ට නම් ගොඩක් ලේසි වෙන app එකක්. ඔයගොල්ලන්ට මෙතනින් කැමරාවක් ඕන මේ කැමරාව ගන්න පුළුවන්. මේ app එකත් ඔයගොල්ලෝ ගොඩක් වැදගත් වෙන app එක වීඩියෝ එඩිට් වලට එනවා. අද මම මේ කියලා දුන්න app දෙකෙන් ඔයගොල්ලෝ ගොඩක් ප්‍රයෝජන ගන්න. එහෙනම් තවත් දවසක අපි අලුත් වීඩියෝ එකක් එක්ක හිමන්සා ටෙක් YouTube channel එකත් එක්ක හම්බ වෙමු.